හායි හායි මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලා හැමෝම මගේ ආරාධනා YouTube channel එකට ගොඩ ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. සීත කඳුකරේ මීදුම පිරුණු හපුතලේ තියෙන මගේ පුංචි මාලිගා පොණ්ඩට ගොඩ වෙලා ජීවිතේ සුන්දර මොහොතවල් වගේම හරිම අසීරුවෙන් ගෙවන මොහොතවල් පවා පීඩනයක් නැතිව ගෙවලා හිතේ සැනසීමෙන් ඉන්න විදිහ මම ඔයාලත් එක්ක බෙදා ගන්න හරිම ආසාවෙන් ඉන්නේ. දරුවෝ දෙන්නෙක්ගේ අම්මෙක් වුණ මට එයාලගේ ජීවිතේ ආදරෙන් පුරවලා දරුවන්ගේ මහත්තයාගේ යුතුකම් ඉෂ්ට කරලා හිනා වෙලා සතුටින් ඉන්නේ කොහොමද කියලා මගේ ආදරණීයන් එක්ක බෙදා ගන්න හරිම ආසයි. ආ ඔන්න තව පුංචි රහසක් තියෙනවා කියන්න. කියන්නද? අහන්නකො එහෙනම්. මට රසට උයන්න පුළුවන් කියලා ගොඩාක් අය කියනවා. ඔන්න ඉතින් අපේ පුංචි මාලිගාවේ තියෙන රස කෑම වේල් ගැනත් ඔයාලත් එක්ක බෙදා ගන්නවා. ආ යාළුවනේ මම උයන්නේ දර ලිපේනේ. සීතලේ මීදුම් පිරුණු දවසට දර ලිපේ දුම ගහ ගහ උයනකොට හරිම ලස්සනට දැනෙන මොහොතක් මට නම් ඒක. පුංචි මගෙන් ඉස්සරහට හරි ලස්සනට හරි අපූරුවට ජීවිතේ රහට විඳින විදිය කතා කරමු. මගේ යාළුවෝ හැමෝම මගේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. හැමෝටම ගොඩාක් ආදරෙයි. පරිස්සමෙන් ඉන්න. ඉක්මනින් එන්නම්. හෝ හෝ චුට්ටක් ඔහොම ඉන්න, පොඩි දෙයක් තියෙනවා කියන්න. අපේ චැනල් එකත් එක්ක එකතු වෙන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි ආයෙත් දවසක ආදරෙන් හමු වෙමු..